සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ මනුල සංකල්ප බෝයි YouTube channel එක වෙතින් ගේන අන්බොක්සින් රිවිව් එකක් එක්ක. අද අපි අන්බොක්ස් කරන්න හදන්නේ JBL headset එක. ඇත්තටම කිව්වොත් මේක JBL XB450 තමා මේකේ නම. ඇත්තටම කිව්වොත් මේක අඩු මුදලකට අපිට ගන්න තියෙන හොඳම හෙඩ්සෙට් එක. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. මේකේ JBL XB 450. ඉතින් මේකේ JBL logo එක මුලින් බලා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ ස්ට්‍රෝ හෙඩ්ෆෝන්ස් තියෙනවා. අපිට එක්ස්ට්‍රා බේස් තියෙනවා කියලා මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ෆෝන් කෝල්ස් ආන්සර් කරන්න පුළුවන් කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ XB මේකේ කලර්ස් ගන්න පුළුවන් පාට තියෙන ගොඩක්. ඉතින් ඔය තියෙන්නේ ඕකේ පිටිපස්සේ චයිනා අකුරු වගේ මොනවද ගහලා තියෙනවා, ඒවා තේරෙන්නේ නෑ. ඉතින් ඊට පස්සේ ඔක අපි එළියට අරන් යමු දැන් අපි අපේ හෙඩ්සෙට් එක. දෙයක් මතක් කරන්න තියෙනවා, ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම්, මගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපේ හෙඩ්සෙට් එක. ඉතින් මම ඔඩර් කරේ මෙන්න මේ සුදු පාට එක. සුදු පාට ලස්සනයි ඒක ටිකක්. ඉතින් ඕක අපිට පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ගානට ඔළුවට. ඒ කියන්නේ ඔළුව ලොකු පරතරය අනුව ඇඳලා මෙහෙම අනම්මනම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් ලොකු කරගන්න පුළුවන් අපිට. Если он будет говорить свысока, мы понимаем, какие ты подправить. Мой твизи собирается подтянуться и подправить. Если ты побежишь, мы будем стрелять тебе под ноги. Если ты побежишь, мы будем стрелять. Одень этому маленькому мальчику футболку, сделай из него татуировку. Теперь это real. ඉතින් මේක තමා අපේ හෙඩ්සෙට් එකේ කම්පියුටර් එකට හෝ ෆෝන් එකට සම්බන්ධ කරන්න පුළුවන් හෙඩ්ෆෝන් ජැක් එක. අපි ඉතින් බලමු මේක තා තියෙනවා. ඉතින් මේකේ මයික් එකක් තියෙනවා. ඔය හෙඩ්ෆෝන් ජැක් එක. තා මේකේ මයික් එකක් තියෙනවා කියලා තියෙනවා. ඒ කියන්නේ මේකේ පොඩි චූටි මයික් එකක් තියෙන්නේ. මේ තමයි ඉතින් මේකේ මයික් එක. මේක ඉතින් ඔය හෙඩ්ෆෝන් මයික් එකක්ම තමා තියෙන්නේ. ඒ කියන්නේ හෙඩ්ෆෝන් මයික් එකක් කිව්වේ හෑන්ඩ් ෆ්‍රී වලට එන්නේ. ඒ මයික් එකක් තමා තියෙන්නේ. ඇත්තටම කිව්වොත් මේ මයික් එකේ සවුන්ඩ් නම් ඉතින් කියන්න දෙයක් නෑ. ඉතින් ඒ කියන්නේ මං දැන් කතා කරන්නේත් මේ මයික් එකෙන්. ඒ කියන්නේ මං මගේ කලින් තිබ්බ හෙඩ්සෙට් එක කැඩුනා. ඒ නිසා මං මේ මයික් එකෙන් තමා දැන් කතා කරන්නේ. අපි එහෙනම් මේ දැන් මේ හෙඩ්ෆෝන් ජැක් එක අපේ කම්පියුටර් එක මගේ ලැප්ටොප් එකට මං සම්බන්ධ කරගන්නවා. ඒක සවුන්ඩ් සුපිරියයි නෑ. බේස් එහෙම ගානට හරියන්න සුපිරියටම තියෙනවා. තව ටිකකින් මං ඒකේ මේ එකක් දාන්නම් සවුන්ඩ් එකෙත්. මං මතක් කරනවා ඔයා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් මම හිතනවා ඔයාලා ඒකේ සවුන්ඩ් එකත් අහන්න ඇති කියලා. ඉතින් අපේ ප්‍රයිස් එකට හරියන්න මේකේ සවුන්ඩ් එකම තියෙනවා. ඉතින් දැන් මං කියන්නම් මේකේ ප්‍රයිස් එක. මේකේ ප්‍රයිස් එක තමයි ඉතින් මම දරාස් එකේ ඒ කියන්නේ ඕඩරේ දානකොට තිබ්බේ 800 ගාන, 840ක්ද කොහෙද. මට මේක ඩිලිවරිත් එක්ක ලැබෙනකොට උනේ 1226, 1226ක් වගේ මුදලක්. ඉතින් මට හිතෙන විදියට නම් ඉතින් මේක ඒ වගේ 1226ක් වගේ ප්‍රයිස් එකකට සුපිරි ඒ ගානට ගන්න තියෙන සුපිරිම හෙඩ්සෙට් එකක්. ඉතින් ඔයාලට මං ඔයාලා ඕඩර් කරනවා. මම මේකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න ඉස්සරහට තව මොන වගේ වීඩියෝද ඕන කියලා. ඉතින් අදට මම වීඩියෝ එක නවත්තනවා. බලපු ඔක්කොටම ඔයාලා.